අයිබෝවන් කොටස් වෙළඳපොළ ආයෝජන විත්ති YouTube නාලිකාවට අද අපි බලමු කොටස් වෙළඳපොළ තරවකාර ආයතනයක් කොහොමද තෝරගන්නේ කියලා. මේක අපිට කොටස් වෙළඳපොළ ආයෝජනය කරන්න පටන් ගන්නකොට අපිට ලැබෙන එක ප්‍රශ්නයක් තමයි. මොකද දැන් නම් අපිට CDS account එක online app එකක් through ඔකට open කරන්න පුළුවන්. මම ඒක ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට ඒක බලන්න පුළුවන්. මගේ මම link එක දාන්නම් පල්ලෙහාන්. ඒ app එකකින් අපි open කරද්දී අපිට ඒක select කරන්න වෙනවා brokering house එකක්. මොකද බ්‍රෝකර්ස්ලා 27ක් විතර ඉන්නවා ලංකාවේ. ඒකෙදි අපි අනිවාර්යෙන් suitable broker කෙනෙක් තෝරන්න ඕනේ. මොකද දැන් මෙතනදී බ්‍රෝකර්ස්ලාගේ පැත්තෙන් ගත්තා බ්‍රෝකර්ස්ලාගේ තියෙන අපි පටන් මාකට් එකේ ඉන්වෙස්ට් කරන කෙනෙක් නම් ඒගොල්ලෝ ඇටෙන්ෂන් එක දෙනවනේ. ඇටෙන්ෂන් එක වැඩියෙන් දෙන බ්‍රෝකර් කෙනෙක් අපි තෝරගන්න ඕනේ. අපි දැන් පොඩි ප්‍රමාණයකින් පටන් ගැනීමේදී ඒගොල්ලන්ගේ ඇටෙන්ෂන් එක අපිට අඩු වෙන්න පුළුවන්. අපි ලොකු ප්‍රමාණයක් ඉන්වෙස්ට් කරන ක්ලයන්ට් කෙනෙක් කියලා ඒගොල්ලෝ තේරුම් ගත්තොත් අපි ඒගොල්ලන්ගේ ඇටෙන්ෂන් එක අපිට වැඩි වෙන්න පුළුවන්. නිසා අපි ගොඩක් වෙලාවට මධ්‍යම ප්‍රමාණයේ බ්‍රෝකර් කෙනෙක් තෝරගත්තා නම් අපිට හොඳයි. ඒ කියන්නේ මේ කෝපරේට් පැත්තට බර නොවන දෙකම කරන රිටේලර්ස් ලාට පොඩ්ඩක් වැඩිපුර අගයක් දෙන බ්‍රෝකර් කෙනෙක් තෝරගන්න පුළුවන් නම් අපිට මේ ගොඩක් උදව්වක් ඇතුව මේ ගමන යන්න පුළුවන්. මොකද අපේ ඔයා කොටස් දෙපළ ගැන ආයෝජනය ගැන කිසිම දැනුමක් නැති කෙනෙක් වෙන්න පුළුවන්. ඒතකොට ඔයාගේ ආයෝජන උපදේශකයාට නිතර කතා කරන්න පුළුවන්. රීචබල් කෙනෙක් වෙන්න ඕනේ. ගොඩක් ලොකු නෙට්වර්ක් එකක් තියෙන ආයෝජන උපදේශකයෙක් ගත්තොත් එහෙම අපිට එයාව කන්ටැක්ට් කරගන්න බැරි වෙනවා. එයා කොයි වෙලෙත් කාර්යබහුල වෙනවා. නිසා අපි බ්‍රෝකරින් හවුස් එකක් තෝරා ගැනීමේදී නිතරම බලන්න ඕනේ අවේලබල්. එක්ක බ්‍රාන්චස් තියෙන්න ඕනේ. එක්ක නැත්නම් ඔයා ඉන්න තැන රෙසිඩන්ස් තැන ඉඳන් එතනට පහසුවෙන් ළඟා විය හැකි තැනක් වෙනවා. ඔයාගේ ඔෆිස් එකේ ඉඳන් යන්න පුළුවන් තැනක් වෙන්න ඕනේ. එතන ස්ටාෆ් ඉන්න තැනක් වෙන්න ඕනේ. දෙයක් කරගන්න පුළුවන් වෙන්න. ඒ වගේ අපිට ඉතා පහසු ආයතන තෝරා ගැනීමට අපි ගොඩක් වෙලාවට මෙතන ප්‍රශ්න තමයි ඔයගොල්ලන්ට මේ ෂෙයා මාකට් එකේ තියෙන මේ තරවකාර ආයතන පිළිබඳව තියෙන අවබෝධය නැතිකමනේ. මේකෙදි ඇත්තට මම මෙතන මම ඔයගොල්ලන්ට පෙන්නන්න තරවකාර ආයතන ඒගොල්ලන්ගේ ඩීටේල්ස් එක කතා කරලා ඔයගොල්ලන්ට ඩීටේල්ස් ගන්න පුළුවන් එතනින්. ඒ සිලෙක්ට් කරද්දි මම ඇත්තටම මෙතනදි තරවකාර ආයතන ගැන බර තැබීමක් කරනවා. නමුත් මේක මේ මම මේගොල්ලෝ කිසිසේත්ම අව탁සේරු කිරීමක් කරන්නේ නැහැ මෙතනදී. මෙතනදී මම කියන්නේ පහසුවෙන් කියන්නේ මම කියන්නේ සුළු පරිමාණයෙන් ඉන්වෙස්ට් කරන කෙනෙකුට. ඒ කියන්නේ අපි කියනවා පොඩි ප්‍රමාණයක් දාලා දැන් ගොඩක් කට්ටිය මාකට් එකට එන්න බයකමට ඒගොල්ලෝ පොඩි account එකක් open කරලා පස්සේ රුපියල් 5000යි 10000යි ඒ වගේ දාන කට්ටිය ඉන්නවා. ඒ වගේ දාන කට්ටියට ගොඩක් attention එක ඕනේ. ඇඩ්වයිස් කෙනෙක්ගෙන් ගොඩක් ඇඩ්වයිස් ඕනේ මේක ගන්න. ඒතර එහෙම ඇඩ්වයිස් දෙද්දි තමයි ඒ ක්ලයන්ට් තවත් සල්ලි හොයලා මේකට ඉන්වෙස්ට් කරලා ඒ පිළිබඳ ආසාවක් තියලා මේකට. ඒ ගමන යන්න නම් අනිවාර්යෙන් කොටස් තරවකාර ආයතනයේ ඉන්න ආයෝජන උපදේශකයාත් එක්ක තියෙන සම්බන්ධතාවය ගොඩක් ක්ලෝස් වෙන්න. ඒ ක්ලෝස් වෙන්න නම් අපි නිතරම ඒ පුද්ගලයාට කතා කිරීම හා රීචබල් කන්ටැක්ට් එකක් වෙන්න ඕනේ. මේකෙදි වලට තව දෙයක් බලන්න තියෙනවා. දැන් ගොඩක් වෙලාවට කොටස් තරවකාර ආයතන නියාමනය කරනවා කොළඹ කොටස් වෙළඳපොළත් ඊට පස්සේ සුළුකුම්පත් හා විනිয়োগ කොමිෂන් සභාවත් අන්න දෙකම එක්ක වෙලා. මේකේ ඉන්නවා ඇතුලේ ආයෝජන උපදේශකයෝ කියලා කට්ටියක්. මේ ආයෝජන උපදේශකයෝ කියන කට්ටිය තමයි ඔයගලන්ට ඇඩ්වයිස් කරන්නේ. මේ විෂයවල ඉන්වෙස්ට් කරන්න පුළුවන්. මේ හොඳ මේ පොටෙන්ෂියල් එකක් තියෙනවා. ඒ වගේ ඉන්වෙස්ට්මන්ට් සම්බන්ධව ඔයාට සීලුම account ඕපන් කරාට පස්සේ contactable person කෙනෙක් වශයෙන් අපි කතා කරන්න ඕනේ එයාට. එයා through තමයි අපි order එකක් දාන්න. ඔයාට online facility එක දීලා තිබෙන්නේ නැතොත් order එකක් දාන්න පවා එතන කතා කරන්න ඕනේ. ඒ සෙල් order එකක් දාන්න පවා එතන කතා කරන්න ඕනේ. යම් තාතුරකට දැන අඳුන ගත්තට පස්සේ ඔයාලට ඔන්ලයින් ෆැසිලිටි එකක් ගත්තට පස්සේ ඔයාලට තනියෙන් මේක හසුරවා ගැනීම හැකියාවක් වුණාම අපිට තරවකාරයෙකු අවශ්‍යතාවයක් ඇත්තෙම නැති වෙන මොකද ඔයාගේ දැනුම ඔයාගේ තියෙන අධ්‍යාපන මට්ටම අනුව ඔයාට ඒක තෝරාගෙන කරගන්න පුළුවන් හැකියාවක් එනවා. එතකන් අපිට පොඩි සපෝට් එකක් ඕනේ. ඒ සපෝට් එක ගන්න කොටස් තරවකාරය ඇතුලේ කොටස් ආයෝජන ප්‍රදේශයකදී අවශ්‍යතාවය අනිවාර්යයෙන්ම ඔයාලට ගන්න වෙනවා. මේකෙදි සැලකිලිමත් වෙන්න ගොඩක් වෙලාට දැන් නම් එක නියාමනයක් තියෙනවා. මේ ගොඩස් වෙළඳපොළ තරවකාර ආයතනවල ඉන්න මේ ආයෝජන උපදේශකයන්ට අධ්‍යාපනයේ ඒ කියන්නේ අධ්‍යාපන ෆ්‍රේම්වර්ක් එකක් තියෙනවා. ඒගොල්ලන්ට සුළුකුම්පත් විනය කොමිෂන් සභාවේ රෙජිස්ටර්ඩ් ඒ කියන්නේ ලියාපදිංචි ආයෝජන උපදේශකයකු ලෙස ඒගොල්ලන්ට සර්ටිෆිකේෂන් එකක් දීලා තියෙනවා. ගොඩක් වෙලාට ඒ වගේ සර්ටිෆිකේෂන් එකක් තියෙන ආයෝජන උපදේශකයෙක් ගන්න එක ඔයගලන්ට ඔයාට එවිඩන්ස් පොඩි මේ සර්ටිෆිකේෂන් එකක් ඒකල තර්ඩ් පාර්ටි එකකින් ඒක සර්ටිෆයි කරාම පොඩ්ඩක් එයා මේ සබ්ජෙක්ට් එක ගැන නොලෙජබල් කෙනෙක් කියලා ඒගොල්ලෝ සර්ටිෆයි කරනවා.
එතකොට අපිට ඒ තුලින් ඔයාට දැනගන්න පුළුවන් මෙයාගෙන් ගන්න ඩීටේල්ස් සත්‍ය තොරතුරු කියන්නේ සත්‍ය තොරතුරු කියන්නේ ගොඩක් වෙලාවට එයා දෙන උපදේශයන් එයාගෙන් ගන්න අපි අදහස් සියලුම දේවල් ඒ ආයතන රාමුව තුල දෙන සියලු තොරතුරු විවිධ භාගයකින් යුතු තොරතුරු කියලා අපිට ගන්න පුළුවන්. ඒ වගේම මම මේ විතර ඔයගලන්ට මම මගේ ස්ලයිඩ්ස් වල මම ඔයගලන්ට දාලා තියෙනවා මේ CSC සයිට් එකෙන් මම ගත්ත දැනට බ්‍රෝකරින් හවුස් ඇක්ටිව් බ්‍රෝකරින් හවුස් වල ඩීටේල්ස් ටික ගත්තා. මම බ්‍රෝකරින් හවුස් වල මට සාමාන්‍ය දාලා ID එකක් තියෙනවා. මම ගොඩක් මොකද දැන් වල මට accounts තියෙනවා. ඒතකොට මට ලොකු ID එකක් තියෙනවා මේගොල්ලන්ගේ කොහොමද අලුතෙන් වෙන රිටේලර් කෙනෙකුට ගොඩක් සපෝටිව් පැත්ත තියෙන බ්‍රෝකර්ස් වල මෙතන ෆේවරේෂන් එකක් කරන්නේ නැහැ. මෙතන කිසිම මාකටිං සම්බන්ධයෙන් හරි මේක මේ අනවශ්‍ය මාකටිං කිරීමක් කරන්නේ නැහැ. නමුත් මම කියන්නේ ජස්ට් ඔයාට අලුතෙන් පටන් ගන්න කෙනෙකුට ගොඩක් සපෝටිව් පැත්තට බ්‍රෝකර් කෙනෙක් අරගෙන ඒ බ්‍රෝකර් කෙනෙක්ගෙන් ඒ ඩීටේල්ස් ටික ගන්න පුළුවන් බ්‍රෝකරින් හවුස් එක මම මෙතනින් හඳුන්වලා දෙන්නම්. කිසිම ලාභ ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැහැ මට මේක කරා කියලා. අපි බලමු මොනවද ඒ බ්‍රෝකරින් හවුස් ටික කියලා. මම ඔක්කොම දල වශයෙන් ඔක්කොම බ්‍රෝකරින් හවුස් එක හඳුන්වලා දෙනවා. හඳුන්වලා දීලා මම අලුතෙන් මේ පොඩි account එකක් වෙන online එක අපිට ගොඩක් වෙලාවට බ්‍රෝකරින් හවුස් එකට යන්න ඕනේ. එයාගෙන් අපිට ආයෝජන උපදේශ අවශ්‍ය වෙනවා. නිතරම රීච් කරන්න පුළුවන් වෙන්න ඕන. කෝල් එකක් දීලා ගත්තොත් කෝල් එක ආන්සර් කරන බ්‍රෝකර් කෙනෙක් වෙන්න ඕන. ඒක බ්‍රෝකරින් හවුස් එක වුණත් බ්‍රෝකර් එතන ඉන්න ඇඩ්වයිසර්ස් ලාගේ අනුව ඩිපෙන්ඩ් වෙනවා. මාකට් අප් කාලේට අපිට කොහොමද බ්‍රෝකර් කෙනෙක් කන්ටැක්ට් කරගන්න බැරි වෙනවා. මොකද ඒ තරම් ඒගොල්ලෝ බිසි වෙනවා. මොකද ඒක බ්‍රෝකර් කෙනෙක් ක්ලයන්ට් බේස් එක 1000ක් 2000ක් ක්ලයන්ට්ස්ලා ඇක්ටිව් ක්ලයන්ට්ස්ලා මේන්ටේන් කරනවා. ඊට පස්සේ අපිට තව එකක් තමයි ඔන්ලයින් ෆැසිලිටි එකක් තියෙන්න ඕනේ. ඔන්ලයින් ෆැසිලිටි එක තියෙනවා කියන්නේ අපිට ඇත්තටම බ්‍රෝකර් කන්ටැක්ට් කරන්න ඕනේ වෙන්නේ අපිට එයාගෙන් පොඩි මොකක් හරි තොරතුරක් ලබා ගැනීම සඳහා පමණයි. ඊට පස්සේ ඔයාට ඔයාගේ දැනුම සහ ඔයාගේ අත්දැකීම් උපයෝගී කරගෙන ඔයාට ඒ බෑග්ග්‍රවුන්ඩ් එක මත ඔයාට ට්‍රේඩ් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. බයි සෙල් ඕඩර්ස් දැමීමේ හැකියාව තියෙනවා. ඒතර ඔන්ලයින් ෆැසිලිටි එක දෙන එකක් වෙන්න ඕනේ. ඒතර මේකේ බලන්න ගොඩක් වෙලාවට මේවා තියෙනවා සපෝටින් සර්විසස්. ඒ කියන්නේ අපි කියමු අපිට චෙක් ඔයාට සල්ලි ටික දැම්මට පස්සේ සල්ලි ටික අප්ඩේට් වෙන්න ඕන ටක් ගාලා. ඒතර accounts එක පැත්තෙන් ඒ පැත්තට ඩීටේල්ස් දැම්මම එතන සපෝටින් සර්විසස් එකට එන්න ස්ටාෆ් එක කොච්චර ඉන්නවද? ඊට පස්සේ ඒගොල්ලන්ගේ තියෙන ක්ලයන්ට්ස් ලට තියෙන මේ පිළිගැනීම ඒක ගැන පොඩ්ඩක් බලන්න ඕනේ. අපිට දැන් සල්ලි ටික කෑෂ් එකක් විත්ඩ්‍රෝ කරන්න ඕන නම් කොච්චර කාලයක් යනවද? ඒ කියන්නේ T+T වලදී අපි සෙටල්මන්ට් එකක් කරලා පස්සේ සෙටල්මන්ට් එක අපි ඉන්ෆෝම් කරන්න එපා ෆෝමලි. එන්න අපි අනුවානේ ඊමේල් එකකින් හරි ලෙටර් එකකින් හරි දීලා බ්‍රෝකර් තු ගන්න කළා. ඉතින් තමයි සල්ලි ටික අපේ බැංක් account එකට ගෙන්න ගන්න ඕනේ. ඒ වගේ ගොඩක් ඩීටේල්ස් වලද මේ වනේ ප්‍රශ්න තියෙන මේගොල්ලෝ අලුතෙන්ම මාකට් මේ එන කට්ටියට තියෙන ප්‍රශ්න තමයි ඕවා. ඒ නිසා අනිවාර්යයෙන්ම බ්‍රෝකර් තෝරා ගැනීමේදී ඒව සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ පිළිබඳව අපි ඊළඟට කතා කරමු. මෙතනදී ලංකාවේ ඉන්න බ්‍රෝකර්ස්ලාගේ මෙම්බර්ෂිප් එක කියන්නේ CS එකේ මෙම්බර්ෂිප් එක තියෙන කට්ටිය ඉන්නවා. ට්‍රේඩින් මෙම්බර්ස්ලා ඉන්නවා. ඒකල බ්‍රෝකර්ස්ලා කොටස් දෙකකට බෙදලා තියෙනවා. ඒ මෙම්බර්ස්ලාගෙන් ගත්තම මෙම්බර්ස්ලාගෙන් පටන් ගමු. මෙතන මේ ඔයගොල්ලන්ට මේ ඩීටේල්ස් ටික ගන්න පුළුවන් CSC සයිට් එකේ. CSC සයිට් එකට ගිහලා මගේ CSC සයිට් එක පිළිබඳ විස්තරයක් කරන වීඩියෝ එකක් ඇති පල්ලා ඒක බලන්න. ඒක බැලුවට පස්සේ ඒක මම පෙන්නනවා මේ බ්‍රෝකර්ස්ලාගේ ඩීටේල්ස් කොහොමද ගන්න කියලා. මම මෙතනදී දෙයක් මතක් කරන්න ඕනේ කියන කලින් මෙතනදී කිසිම මගේ මේ පර්සනලි මේගොල්ලන් මේව බ්‍රෝකර්ස්ලාත් එක්ක කිසිම සම්බන්ධතාවයක් නැහැ. ඒ වගේම මේගොල්ලන්ට මම කිසි මාකටිං පර්පස් කරන්නෙත් නැහැ. මම කනිකද දැනුම සඳහා පමණක් මෙම වීඩියෝ කරන්නේ. ඒ නිසා මම මෙතන රෙකමන්ඩ් කරන්නේ කිසිම බ්ලොග් කෙනෙක්. නමුත් ඉනිෂියලි පටන් ගන්න කෙනෙකුටත් පොඩි ප්‍රමාණයකටත් අපිට පහසුවෙන් ලබා විය හැකි බ්‍රෝකර්ස්ලා කවුද කියලා මම මෙතනින් පෙන්වන්න දෙනවා. අපි බාටි රිලිගා සිකියුරිටිස් මේක තියෙන්නේ මේ කොළඹ 2 වල මේකෙත් ගොඩක් මම දන්න තරමින් ගොඩක් බ්‍රෝකර්ස්ලා ඉන්නවා ඉන්වෙස්ට්මන්ට් ඇඩ්වයිසර්ස්ලා ගොඩක් ඉන්නවා ස්ටාෆ් එකකුත් තියෙනවා හරි පහසුවෙන් ඔයගොල්ලන්ට ඔන්ලයින් ට්‍රේඩින් එක එහෙම ගන්න පුළුවන් ඒතරම් ඔන්ලයින් ට්‍රේඩින් දෙනවා ගොඩක් ඔන්ලයින් ට්‍රේඩින් රික්වයර්මන්ට් එක දෙන්නේ බ්‍රෝකර්ස්ලාට වඩා ඇඩ්වයිසර්ස්ලා දෙනවා මොකද ඒගොල්ලන්ට පහසුව සඳහා තමයි ගොඩක් මොකද අපිට බලන්න ගිය පාර මාකට් එක අප් වෙද්දී ඔන්ලයින් ට්‍රේඩින් ෆැසිලිටිස් දීලා ඒ බෑන්ඩ්විඩ්ත් එක මදියලා ස්ටක් වෙන කාටවත් ලොග් වෙන්න බැරි තත්ත්වයකටපත් වුණා. ඒ වගේ කාලය තුලදී නිසා ඔන්ලයින් ට්‍රේඩින් වලට සීමා පනවන නැහැ. මේගොල්ලෝ ඔන්ලයින් ට්‍රේඩින් දෙනවා. එක්විටි එකත් එහෙමයි. එක්විටි එකත් ඔයාලට ඔන්ලයින් ට්‍රේඩින් ගන්න පුළුවන්. ඒකංගේ මිනිමම් ඉන්වෙස්ට්මන්ට් එක කීයද කියන එක නම් මම හරියටම දන්නේ නැහැ. එක්විටි එකත් ඒක තියෙන ධර්මපාල මහත්තයා ඒකත් හොඳ
ඇඩ්වයිසර්ස්ලා ප්‍රමාණයකට ජෝන් කීස් එක පිළිගත් ආයතන ගොඩක් මේගොල්ලෝ කෝපරේට් ජෝන් කීස් එක්විටි බාටිට් ඔක්කොම කෝපරේට් පැත්තට බරයි. නමුත් රිටේල් පැත්ත කරනවා ගොඩක් වෙලාවට. එතනින් ඕගලන්ට පොඩි ඒ කට්ටියකින් ගන්න පුළුවන්. ඒතරදී මම ගොඩක් වෙලාවට අතන කියනවා බාට්ලිට් වගේ එකකට ගියොත් මොකද ඒගොල්ලන්ගේ චේන්ජ් එක ඉස්සර නම් තිබ්බ බ්‍රාන්චස් චේන්ජ් එකකුත් තිබ්බ ඒගොල්ලන්ගේ ගොඩක්. නමුත් ඒ පැත්ත බලද්දී බාට්ලිට් එක ගොඩක් රීචබල් පැත්තට බරයි කියලා මට හිතෙනවා. ඊට පස්සේ ආශා සිකියුරිටීස් එක ඒකෙත් මේ ෆිෆ්ත් ලේන් එකේ තියෙන්නේ කොල්ලිපිටි පිට්ටුව. ඊට පස්සේ අල්මාස් ඉක්විටීස් මේක ළඟදී තමයි නේම් චේන්ජ් එකක් කරේ. මේක කලින් තිබ්බ ඇසෙට් ලයින් සිකියුරිටීස් කියලා ඩිඇක්ටිවේටඩ් කරපු ෆර්ම් එකක්. ඊට පස්සේ තමයි අල්මාස් සිකියුරිටීස් කියලා මේක මේ ළඟදී මේක ආයත රිඇක්ටිව් කරේ. සමවෙල්ස් මේකෙදි සමවෙල්ස් කට්ටිය ගොඩක් කෝපරේට් පැත්තට බරයි. ඒ කියන්නේ රිටේලර්ස් පැත්ත පොඩ්ඩක් අඩුයි ඒගොල්ලන්ගේ. අල්මාස් එක සාමාන්‍යයෙන් මට හිතෙනවා රිටේල් පැත්ත ටච් කරන් යනවා කියලා දැන්. ආශා එකත් සාමාන්‍ය රිටේලර්ස් පැත්ත ටිකක් තියෙනවා ඒගොල්ලන්ගේ. JB Securities එක රිසර්ච් පැත්තෙන් බලුවම ගොඩක් හොඳ කම්පැනි එකක්. මම මේ ගොඩක් වෙලාවට පර්සනල් රිසර්ච් රිපෝට් අරන් තිනවා JB එකේ. ගොඩක් හොඳ රිසර්ච් රිපෝට් අවුට් කරන කම්පැනි එකක්. මේකත් අතර මම මේක මේ ට්‍රේඩ් කරන්න ගිහිල්ලා නෑ මේගොල්ලොත් එක්ක. මේ නමුත් මේකෙත් මම දැකලා තියෙනවා මේ රිටේලර්ස් පැත්තට එහෙම කරනවා මේකේ. ලංකා සිකියුරිටීස් ගොඩක් රිටේලර්ස් පැත්ත කරනවා. අපිට රීචබල් ගොඩක් බ්‍රාන්චස් වලින් ට්‍රූ මේගොල්ලන්ගෙන් අපිට මේගොල්ලන්ගේ ඇක්සස් ගන්න පුළුවන්. ඒ නිසා ලංකා සිකියුරිටීස් එකත් හොඳයි. ඊට පස්සේ ඒෂියා සිකියුරිටීස් එකත් හොඳයි. ඒෂියා සිකියුරිටීස් එක ගොඩක් රිටේලර්ස් පැත්ත කරන එකක්. ට්‍රස්ට් දෙපැත්තම කරනවා බැලන්ස් එක කරගෙන යන එක. කැපිටල් ට්‍රස්ට්ස් ගොඩක් මොස්ට් එන මේගොල්ලන්ගේ ඔක්කොගේම ඔන්ලයින්ස් තියෙනවා. ට්‍රේඩින් ෆැසිලිටිස් දෙනවා මේගොල්ලෝ. SC සිකියුරිටීස් සම්පත් සිකියුරිටීස් එක මේකෙත් ඔන්ලයින් ට්‍රේඩින් ෆැසිලිටිස් දෙනවා. සිටි ක්ලාස් එක ඒකත් හොඳයි. ෆස්ට් කැපිටල් ඉක්විටීස් එක මේක තියෙන ඩීටේල්ස් වල මේකෙත් ඔයාලට ඔන්ලයින් ෆැසිලිටිස් ගන්න පුළුවන්. NDB සිකියුරිටීස් එක හොඳයි. NDB බැංක් එක ට්‍රූ යන එකක් මේක. නේෂන් ලංකා ඉක්විටීස් එකත් මේකත් කීප වතාවම ඩිඇක්ටිවේට් කරලා ඊට ආයෙත් දැන් ඇක්ටිව් කරගෙන යනවා. කැපිටල් ලයින් සිකියුරිටීස් එක නෙස්ට්‍රෝ එකත් සාමාන්‍ය හොඳයි. නෙස්ට්‍රෝ එකත් හොඳයි. මේ ඔක්කොගේම මේ කිසිම බ්‍රෝකර් කෙනෙක් රෙකමන්ඩ් කරන්නේ නැහැ මම. මෙතනදී ඔයගලන්ට මේ මම දල වශයෙන් හැම බ්‍රෝකර් කෙනෙක්ම හොඳ තමයි කියන්නේ. මොකද බ්‍රෝකර්ස් ලංකාවේ ඉන්න කට්ටිය කිසිම ඔක්කොම සීලම දෙනා ගයිඩ්ලයින්ස් වලට මම කරු කරගෙන හොඳට මේ බිස්නස් එක කරගෙන යන කට්ටිය තමයි ඉන්නේ. මෙතනදී ගොඩක්ම අපි බලන්න අපිට පහසුවෙන් ළඟා විය හැකි බ්‍රෝකර් කෙනෙක් කවුද කියලා. ඒක තෝරා ගැනීම ඔයගලන්ට බාරයි. නෙස්ට් එකත් හොඳයි. නෙස්ට් එකේ ඩිරෙක්ට් FN එක දෙනවා. ඊටසේ ෆස්ට් ගාඩියන් ඉක්විටීස් ලොකුට මම ලොකු අයිඩියා ගන්න නැහැ මට ඒ ගැන ඇත්තටම. පොඩ් ට්‍රේඩ් සෙන්ටර් එකේ තියෙන රිටේල්ස් පැත්ත කරනවා වෙන්න පුළුවන්. එන්ටර්ප්‍රයිස් ලෝන් එකත් එහෙමයි සන පොඩි ෆර්ම්ස් මේවා. මේකත් IAFL කියලා කලින් තිබ්බේ. මේකෙත් රිටේලර්ස් පැත්ත දැන් කරනවා. ඇඩ්වයිසර්ස්ලා ගොඩක් ඉන්නවද කියලා හිතලා මම ලොකු අයිඩියා එකක් නැහැ. රිචස් පීරිස් එකත් ඉතා සුළු ප්‍රමාණයක් තමයි ඇඩ්වයිසර්ස්ලා ඉන්න මම දන්න තරමින්. ඒක තමයි ඒකත් ඔන්ලයින් ෆැසිලිටිස් දෙන සොෆ්ට්වෙයාර් එක හොඳයි. සොෆ්ට්වෙයාර් එකත් අතරම ඔයගලන්ට රීචබල් ගොඩක් ඇඩ්වයිසර්ස් ඉන්න කෝපරේට් පැත්ත තමයි ගොඩක් බරලා තියෙන්නේ. LOLCත් හොඳයි. ඒගොල්ලන්ගෙත් ගොඩක් ඇඩ්වයිසර්ස්ලා ඉන්නවා. ඉතින් ගොඩක් ඔයගලන්ට මම හිතන්නේ කන්ටැක්ට් කරගන්න පාස් වේ කට්ටිය LOLC එකත් එක්කනේ හැමතැනම බ්‍රාන්චස් තියෙන ඒ ඔයගලන්ට මොකද ඩොකියුමන්ට් එකක් උනන් දෙන්න ගන්න ඒක කතන්දර කීපර ගන්න පුළුවන්. LOLC එකත් නේ ඒක A-Trade එක යූස් කරන එක. ඒෂියා කැපිටල් ස්ටොක් බ්‍රෝකර්ස් මම ලොකුවටම ඇත්තටම දන්න දේ වෙන කතා කරන්න මම ඇත්තටම ලොකුවටම දන්නේ නැහැ ඒ ගැන. සෙන්ෆින් එක ගැන මම ලොකු අයිඩියා එකක් නැහැ. නමුත් ඇම්බියන් සිකියුරිටීස්, තැප්ප්‍රොවින් සිකියුරිටීස් කියලා තිබ්බා මේකත් හොඳයි. මේක රිටේල්ස්ලා ගොඩක් ඉන්නවා. මේකෙත් ඔයගලන්ට ඔන්ලයින් ට්‍රේඩින් ෆැසිලිටිස් ගන්න පුළුවන්. මේ සෙන්ෆින් මේ ගොඩක් නේම් චේන්ජ් වෙච්ච ඉතින් මේ ඒ නිසා මට පොඩ්ඩක් හුරුමති ගතියක් තියෙන. ඒකයි මේ ඔයගොල්ලෝ පොඩ්ඩක් බලද්දි පොඩ්ඩක් ෆේමස් ඒ වගේ ටිකක් ගන්න. නම් ටිකක් ගන්න. ඒතර ඔයගොල්ලන්ට ටක් ගාලා ඉතින් මම කියන්නේ ඉනිෂිය මෙතන මේ ඇත්තටම ලොකු ඇඩ් මේ ඉන්වෙස්ටර්ස් ප්‍රොමෝට් කරන අරමුණෙන් කරන එක නෙමෙයි බ්‍රෝකර්ස්ලාට.
මෙතනදී ඔයගොල්ලෝ පටන් අරගෙන දෙයක් තේරුම් අරගෙන යන්න ඕන ගමනක් නිසා මේකදී තා පහසු ලොකු රෙස්ට්‍රික්ෂන් නැති බ්‍රෝකරින් හවුස් එකක් ගත්තොත් හොඳයි. මේ හැම බ්‍රෝකරින් හවුස් එකකම ගොඩක් අයට රිසර්ච් සපෝට් එක දෙනවා ඔයගලන්ට. ගොඩක් අයට ජෝන් කේස් එකේ තියෙන රිසර්ච් එක හොඳයි. JB එකේ රිසර්ච් එක හොඳයි, බාර්ට්ලෙට් එකේ රිසර්ච් එක හොඳයි, කැපිටල් ට්‍රස්ට් එකේ රිසර්ච් එක හොඳයි, ඒෂියා එකේ හොඳ රිපෝට් අවුට් කරනවා, ලංකා සිකියුරිටිස් දානවා, NDB එකේ රිසර්ච් දානවා හොඳ එක. හොඳ ෆස්ට් කැපිටල් එකේ රිසර්ච් සුපර්බ් ඒවා දෙනවා. ඒ වගේ ගොඩක් ඒවා රිසර්චර්ස් දෙනවා. ඒවා ඔක්කොම කියන්නේ මේ මං කියන්නේ ගොඩක් වෙලාවට ඔයගලන්ට හැම බ්‍රෝකරින් හවුස් එකකම account එකක් open කරන්න. නොමිලේ දෙන chance එකක් හැම බ්‍රෝකරින් හවුස් එකකම account එකක් open කරන්න. open කරලා ඊට පස්සේ ඔයා select කරන්න. ඔයාට online facility එක ඉල්ලද්දී පහසුකම් සපයන මොන බ්‍රෝකරින් හවුස් එකද? ඔයා judgment එක ගන්න. මගේ සාමාන්‍ය accounts 10ක් විතර මම open කරලා තියෙනවා. දැනට මම actively use කරන accounts 3ක්. නමුත් මම අර බ්‍රෝකරින් හවුස් වලත් එක්කත් සම්බන්ධතාවය තියෙන නිසා මට ඒගොල්ලන්ගේ රිසර්ච් report එනවා. ඒ වගේ දේවල් මම මම හිතනවා කොටස් වලට අලුතෙන් එන ආයෝජකයින්ට ගැන අලුතෙන් ඉන්වෙස්ට් කරන්න ඕනි කියන කැක්කුම දෙන කට්ටියට අලුතෙන් ඔන්ලයින් account එකක් open කරද්දී බ්‍රෝකරින් හවුස් එක තෝරගන්න මේක අදහස ප්‍රයෝගී වුණා කියලා. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ try කරන්න brokers-ත් කීප දෙනෙකුට accounts open කරන්න open කරලා ඔයගොල්ලෝ decide කරන්න කවුද හොඳ කියන එක. මට කාටවත් කියන්න මොකද මගේ personal experience එක අනිත් කෙනෙක්ගේ තව කෙනෙක්ගේ personal experience එක difference වෙන්න පුළුවන්. මට හොඳයි කියන බ්‍රෝකර් කෙනෙක් මම එතනදී කිව්වොත් මේක අතනම ඒ කරන අවශ්‍ය කරන බ්‍රෝකර්ස් 25 දෙනෙක් ඉන්නවා 25 දෙනාගේ ඩීටේල්ස් දාලා තියෙන එක මේ CC site එකෙන් ඔයගලන්ට ගන්න පුළුවන්. හොඳ බ්‍රෝකර් කෙනෙක් තෝරගන්න ඔයගලන්ට හොඳ හැකියාවක් තියෙනවා. මේ ගොඩක් වෙලාවට හැම බ්‍රෝකර් කෙනෙක්ම වගේම රිසර්ච් report එකක් දෙනවා. ඒ වගේම online facilities උත් දෙනවා. ඔයගොල්ලෝ තෝරලා බලලා අසුපිරු හොඳ බ්‍රෝකර් කෙනෙක් තෝරලා ඔයගොල්ලෝ decision එකක් ගන්න. ඒ මොකද්ද හොඳ කියලා recommend කරලා ඔයගොල්ලෝ කමෙන්ට් එකකුත් දාන්න බ්‍රෝකර්ස්ලා කොහොමද හොඳ කියලා. හරි බොහොම ස්තුතියි